පිළිගන්නවා. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ජැෆ්නා වලම ටවුන් එකේ තියෙන පන්නේ බීච් එකට. ඉතින් බීච් එකක් කිව්වට මේකේ අපි සාමාන්‍ය බීච් එකක් ගිහම රැලිත් එක්ක එහෙම යන්නේ අපිට මතක් වෙන්නේ. ඉතින් මේක මේ බීච් එකේ රැලි නෑ. හැබැයි මේක කලපුවකුත් නෙමෙයි. මේක බීච් එකක්. ඉතින් මේ බීච් එක තියෙන්නේ ජැෆ්නා වලම ටවුන් එකේ මේ පිටිපස්සේ කොටුව තියෙනවා. ජැෆ්නා කොටුව ඒ කොටුවට පිටිපස්සෙන් තමයි බීච් එක තියෙන්නේ. ඉතින් මේ බීච් එකේ විශේෂත්වයක් කියන්නේ සාමාන්‍යයෙන් මිනිස්සු ගොඩක් මේකට එනවා මේක මේ ටවුන් එකේ කොහොමද ජනගහනය ටවුන් එකේ කොහොමද ජනගහනය අඩුයි. ඒක ජනගහනය අඩු වෙනවා මේකේ. එහෙම ගැවසෙන්නේ නැහැ. ඉතින් නිදහසේ ගත කරන්න තමයි මේ මෙතන හැමෝම එන්නේ. ඉතින් මේක ඔයගොල්ලෝ පිටිපස්සේ පේන ඇති ජැෆ්නා වලට ආවොත් එහෙම මේකත් බලන්න අමතක කරන්න එපා. නිදහස් තැනක්. ජැෆ්නා වලට ආවොත් මේකත් මේ කොටුවේ පිටිපස්සේ තියෙන මේ පන්නේ බීච් එකත් බලලම යන්න කියලා ආරාධනා කරනවා. තවත් වීඩියෝ එකකින් හම්බෙනකන් හැමෝටම සුබ දවසක්.